මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඔයාලට දැන් ස්ක්‍රීන් එකේ පේනවා වගේ යම්කිසි වීඩියෝ එකක් ඔයාලා එඩිට් කරන්න අරගෙන අපි හිතමුකෝ ඒකේ අනවශ්‍ය කොටස් අයින් කරලා මෙන්න මේ විදිහට ගොඩක් තැන් වලින් කට් කරලා ෆයිනල් අවුට්පුට් එක ඇවිල්ලා තියෙනවා කියලා. මේ හැම එකක්ම එක ළඟ තමයි තියෙන්නේ. ඔයාලා අනවශ්‍ය කැලේ අයින් කරලා දැන් ඔයාලා ෆයිනල් වොයිස් ඕවර් එක මෙන්න මේ විදිහට තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මෙහෙම තියෙන අවස්ථාවකදී අපි කොහොමද මේ audio ducking කියන option එක apply කරන්න කියන එක තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලගේ final output එකක් ආවොත් ඒ කියන්නේ ගොඩක් තැන් වලින් cut කරලා කොටස් විදිහට තිබ්බොත් මේ audio ducking කියන option එක ඔයා apply කරන්න කලින් මුලින්ම කරන්න ඕන දේ තමයි මේ ඔක්කොම clips ටික එකක් කරගන්න ඕනේ. ඒක කරන්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම මම මෙන්න මේ විදිහට mouse එකෙන් මේ හරියට select කරගෙන මෙන්න මේ විදිහට ගෙනහිල්ලා මේ ඔක්කොම clips ටික select කරගන්නවා. ඊට පස්සේ right click කරනවා. right click කරලා ඔයාලට පේනවා මෙන්න මෙතන nest කියලා තියෙනවා. මේක එකපාරක් click කරන්න. click කරාට පස්සේ nested sequence name කියලා එනවා. මෙතන කැමති නම් ඔයාලට නමක් දෙන්න පුළුවන්. දුන්න නැතත් ප්‍රශ්නයක් නෑ. මේ එන නමම okay කරන්නත් පුළුවන්. මම මේ එන නමම okay කරනවා. okay කරාට පස්සේ දැන් ඔයාලට පේනවා අපි අර කොටස් විදියට කපාගත්ත clips ඔක්කොම ටික එක ක්ලිප් එකක් බවට පත් වෙලා තියෙනවා. මෙහෙම වුණාට පස්සේ ඔයාලා තව එක දෙයක් කරන්න ඕනේ. මේ ක්ලිප් එක උඩම right click කරලා ඊට පස්සේ render and replace කියන එකත් එකපාරක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඒක render and replace වෙනවා. ඒ කියන්නේ අපි අර එකට කොටස් කරලා තිබ්බේවා එකට කරපු එක ටිකක් smoothly යන විදියට හදන්න තමයි මේ render and replace කියන එක දෙන්නේ. ටික හොඳට apply වෙන්න. හොඳයි. අපි දැන් මේ කොටස් වලට කඩලා තිබ්බ audio clips ටික තනි audio file එකක් විදියට හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් dialog සහ music කියන option දෙක දෙන්න. A1 එකේ තිබුණේ audio file එක voice over එක. අපි ඒක click කරලා dialog කියන option එක apply කරනවා. මෙතන මුකුත්ම වෙනස් කරන්නේ නැහැ. ඊට පස්සේ අපි background music එක click කරලා මෙතන music කියන එක apply කරනවා. ඊට පස්සේ ducking කියන එක ඉස්සරහින් tick එකක් දානවා. දාලා අපි duck amount එක මෙතන 30ට වගේ වැඩි කරනවා. 32ක් දීලා බලමු මේ පාර. 32ක් වගේ දීලා ඊට පස්සේ අපි මෙතන generate keyframe කියන එක එකපාරක් click කරනවා. එකපාරක් click කරාට පස්සේ වාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් background music එක voice over එකත් එක්ක අඩු වැඩි වෙලා තියෙන විදිය. මේක ඇත්තටම ඔයාලට බලා ගන්න පුළුවන් keyframes කීපයක් apply වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතනක් තියෙනවා, මෙතනක් තියෙනවා, මෙතනක් තියෙනවා. ඒ කියන්නේ automaticallyම voice over එක අඩු වෙන තැන් වලින් music එක වැඩි කරලා තමයි මේ keyframes ටික automatically මේ software එක විසින් generate කරලා තියෙන්නේ. අපි මුල් හරිය ටිකක් play කරලා බලමු. For 150 years, the British Embassy in Tokyo has been located at හොඳයි ඔයාලා දකින්න ඇති මුලින්ම music එක වැඩියෙන් තිබිලා ගානට background music එක balance කරලා voice over එක පටන් ගන්නවත් එක්කම music එක අඩු කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි කොටස් වලට cut කරලා තිබෙන audio file එකක් ඔයාලට හම්බුනොත් එහෙම නැත්නම් ඔයාලා edit කරද්දි කොටස් වලට ගොඩක් කපන්න උනොත් එහෙම ඊට පස්සේ මේ audio ducking කියන option එක අපි apply කරගන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.